ඇත්තටම මේ මම කනගාටු වෙනවා ගරු රාජ්‍ය ඇමතිතුමනි හැමදාම අධ්‍යාපනයේ ප්‍රශ්න වලට නැගිටින්න වෙලා තියෙන්නේ ඔබතුමාට ඉස්සර හිටපු කැබිනට් ඇමතිතුමා නම් සිංහෙක් වගේ නැගිටලා අපේ අධ්‍යාපනයේ ප්‍රශ්න වලට උත්තර දුන්නා කනගාටුව බොරළුගොඩ සිංහයාගේ පුතා සිංහ පැටියෙක් විදියටවත් මේකේ හැසිරෙන්නේ නැති එක පූස් පැටියෙක් වගේ ඉතින් මම ඔබතුමාට කියන්නේ विषय बाल गैसेट निवेदन मंत्री तुम किएन मम खनगा වගකීමෙන් තමන්ගේ වචන ප්‍රකාශ කරන්න වාදයක් ඕන වාදෙට එන්න ඔයලා වගේ ඔයලාගේ ගුරුන්නාන්සලත් එක්කත් අපි වාද කරා ඒක නිසා වාදයක් ඕනේ නැහැ අධ්‍යාපනයේ මෙච්චර ප්‍රශ්නවල වැටලා තියෙන වෙලාවක රාජ්‍ය ඇමතිතුමා එදා කිව්වා මම රාජ්‍ය ඇමති මට මෙතනින් හඩ කරන්න දෙයක් නැහැ කියලා ඔබතුමියගේ ප්‍රශ්නය නේද මම ඔබතුමාට කියනවා දැන් විද්‍යාපීඨ අවුරුදු එකමාරක් වහලා ඔබතුමා දන්නවා विद्यापीठ कोविड सेंटर्स करला औरदु एक हमारा वहला तीनवा एवा हमुदाव बारे सौख्य अमात्यांशे बारे एनिसा अपिट विद्यापीठ अरगन्न विद्याक ने औरदु देखकीम बंदवा गनीम करलात ने है मेके प्रतिपाले अपिट इसरहट लबेन्नी दुष्कर पासयाल वलट गुरुवरु नति वेला गिहिला लघु प्रश्नेकट अपिट इसरहट मून देन सिद्ध वेनो एक एक मग अब तुम्हारे योजना करनवा विद्यापीठ टीक इकमंड एरला दे पलवी कारण योजना वा मगे प्रश्न सौभाग्य दखमे तीयनवा विद्यापीठ डिप्लोमा व उपाध्याक बावट उसास्करणवा किल දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි ගරු ඇමතිතුමා ඔබතුමා කියන්න මේ විද්‍යාපීඨ ඩිප්ලෝමාව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම යටතේ ලෝකයේ ඕනෑම කෙනෙක් පිළිගන්න උපාධියක් බවට පත් කරලා දෙනවාද කියලා උත්තරය දෙන්න මම ඒකට හේතුව තමයි මේ විද්‍යාපීඨ වලින් එන එළියට එන ගුරුවරු අවුරුදු 7-8ක් ඊට පස්සේ ඒ අයගේ උසස් අධ්‍යාපනය වෙනුවෙන් නැවත වතාවක් उपाधिय करगन्न बाहिर उपाधि करन्न विश्वविद्यालय पस्से दुआन्न वेला तियेनवा एनिसा मम ओबतुमागेन ए प्रश्नेट उत्तरयक् अहनवा प्रश्ने केटि पिलितुर ओव् मम एक पहेदिलि करला देनवा नम् ओबतुमिया अहपु पलवेनि प्रश्नेदी मे प्रश्नेट पिलितुर लबा दीमट मा वेत पवरा तिबेन्ने गरु अध्यापन अमतिमा विसिन् जातिक अध्यापन आयतनयत् जातिक अध्यापन कोमिसमत् राज्य अमतुरुंट गसट करद्दी विषय गसट कल्लतेन्नी राज्य अमात्यांश अध्यापन प्रतिसंस्करण विवृत विश्वविद्यालय सह दुरस्त अध्यापन एन ए हेतु निशा तमाय इता निवरदिव गरु अध्यापन अमतुमा विसिन मेटु पिलुतुरु दीम संधा मट पवरलतेन्नी मुकद जातिक अध्यापन पीठवलिन विभागे पवत्वुवाट ओबतुमी दन्नो गुरु महात्म्याक हटियट जातिक अध्यापन आयतने तमाय अवसान प्रतिफल पहवुरु करन्ने जातिक अध्यापन पणत एग्दासंश असूपहे एन ई के अक्ट अणुव पह अयान वगंत अणु मट कटपाटमी अनुपे वगंत पह अयान वगंत अब तुम परशील लाइब्री के तीन पणत अरगेन पह अयान वगंत अणुव गुरुवरुंगे सुदुसुगम पिलिबंधव तींदुकरे बंधवागे नीम तींदुकरे जातिक अध्यापन आयतने ऐनि सातमय विद्यापीठवलिंग पीठवेन शिक्षण उपाधिधारी डिप्लोमा धारींगे प्रतिफल अवसान वशन तहवर कल्लावाणे अध्यापन मत्यांश जाति का अध्यापन आयतने मगे पिलितुरेवा अवसान वर्षे ऊन सामर्थ लभु एकर एर अनेम मेवन दील पत्म दील तीवरा इतकोट मुल्लेगट पिलितुर डिप्लोमा दहरी सौभाग्य दीन कारण इटुकिरी सद यूजीसी अक्टक यूजीसी अक्टक एकदासमसी हत्याटे मे अक्टके अदाल वगंत्य संशोधने क्रीम सिदुखरला अमात्य मनले अनुमत करला नीति केटुंपत संपादा संपादक विसिन नवत कैबिनेट कटे वाला मे पार्लिमेंटुए न्याय पुस्तक केट पवा अतुलत कल्ला तीन एक विवादेट अरगेन अवश्य संशोधन तीनवणं एक अणुव एकटयुक्त करन्न पुलुवां सौभाग्य दक्मे कीला तीन दे इटु किरीम संदा अवश्य नैतिक क्रियामार्गे अरगेन इवरयि ओम स्तुति
මුජිබර් රහමන් මන්ත්‍රී නේ මගේ දෙවෙනි අතුරු ප්‍රශ්නේ දැන් පුදුමේ ප්‍රශ්න කීපයක් ඇහුවා ඔයද ප්‍රශ්න කීපයක් ඇහුවේ දැන් නෑ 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 එකයි ඇහුවේ විද්‍යාපීඨ ප්‍රශ්නේ ඇහුවේ අධ්‍යාපන ඇමති පළවෙනි එක යෝජනාවක් කරා විද්‍යාපීඨ ටික විවෘත කරන්න කියලා පළවෙනි අතුරු ප්‍රශ්නේ ඇහුවේ මම අධ්‍යාපන ඇමතිතුමාගෙන් අධ්‍යාපන ඇමතිතුමාගෙන් නැති මොකද කියලා අධ්‍යාපන ඇමතිතුමාගෙන් මගේ දෙවෙනි අතුරු ප්‍රශ්නේ මම ඇහුවේ නෑ අධ්‍යාපන ඇමතිතුමාගෙන් ඇහුවේ උත්තර දෙන්නේ නැති මොකද කියලා පළවෙනි අධ්‍යාපන ඇමතිතුමාගෙන් හරි හරි අහන්න අහන්න ඉක්මනට අහන්න ගරු ඇමතිතුමා මම සුසිල් ප්‍රේමජාන්ත ඇමතිතුමාට දෙන්න ඔබතුමී ඉතා වැදගත් යෝජනාවක් කළේ අපි කවුරුත් මයික් එක දීලා තියෙනවා ඔව් අපි කවුරුත් දන්නවා මේ යෝජනාව වැදගත් ඒ යෝජනාව සඳහා මේ වෙන විට අධ්‍යාපන අමාත්‍යංශය කටයුතු කරගෙන යනවා විද්‍යාපීඨ එකිනෙක නිදහස් කර ගැනීම සඳහා නිරෝධායන මධ්‍යස්ථාන හෙට්ට පාවිච්චි කරපු ඒවා පිරිසුදු කිරීම සඳහා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙනමින් සිටිනවා දැන් පාසල් පටන් ගත්තත් මේ දැන් සති දෙකකට කලින් ඉඳලානේ සම මේක අපි දන්නවා බැචස් දෙකක් ඉන්නවා කණ්ඩායම් දෙකක් ඉන්නවා 4000කට ආසන්න සංඛ්‍යාව බැගින් පෙන්ඩින් ඒ කියන්නේ සමහරු පළවෙනි වර්ෂයේ සමහරු දෙවර වර්ෂයේ අපිටත් අවශ්‍යයි මේ 8000ම හැකික්මනින් පාස් අවුට් කරලා ගන්න මොකද එකේ සිට ප්‍රයිමරි අංශයයි 6 11යි මේ ගුරුවරුන්ගෙන් තමයි අධ්‍යාපනය ලබා දෙන්නේ හැබැයි මෙතන යම් ආකාරයකින් මේ ඌනතාවයේ සපිරෙනවා මේ වෙනකොට අභ්‍යාසලාභී උපාධිධාරීන් 18000ක් අනුයුක්ත කරලා තිබෙනවා අධ්‍යාපන අමාත්‍යංශයට සමස්තයක්කට උපාධිධාරීන් 53000කට රැකියා ලබා දීමේ රජයේ වැඩපිළිවෙල යටතේ විශාල පිරිසක් ගුරු සේවයට බඳවාගෙන පුහුණු කරලා සේවය යොදවන්න අපේක්ෂා කරනවා ඒ නිසා අපිට ගුරු උනතාවයක් නොවන ආකාරයෙන් ඊළඟ මාස 3 තුල කටයුතු කරගන්න පුළුවන්කම තියෙනවා බොහොම ස්තුතියි මුජිබර් රහමන් මන්ත්‍රීතුමා අහන ප්‍රශ්න දැන් ඔබතුමගේ ප්‍රශ්න පැටවුවහම එතුමා දුන්නේ ප්‍රශ්න දෙකටම උත්තර දුන්නා. හරි වෙලාවට ඇවිල්ලා තියෙන්නේ. හරි කියන්න. ඔව්. අනේ ඇමතිතුමා මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. මේ ඇත්තටම ඔබතුමා අධ්‍යාපන ඇමති වෙලා හිටියා නම් අපේ ප්‍රශ්න ගොඩක් විසඳ ගන්න පුළුවන්. කම තියෙනවා. ඉතින් ඔබතුමාලට කුඩම්මගේ සැලකිලි තියෙන එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. මම මගේ දෙවෙනි අතුරු ප්‍රශ්නය ගුරු උපදේශක සේවය ඔබතුමා දන්නවා ගැසට් කරා අපි ලොකු මහන්සියක් ගත්තා ඒක උපදේශක සේවාව ස්ථාපිත කරන්න ඊට පස්සේ ඊළඟ කාරණාව තියෙන්නේ කාර්යපටිපාටිය සකස් කරන්න ඕනි කාර්යපටිපාටිය සකස් කරලා තමයි ගරු ඇමතිතුමනි ඒ අයට පත්වීම් ලිපිය ලබා දෙන්න ඕනි මේ වෙනකොට ඊට පරිබාහිර ක්‍රමවේදයකින් ගිහිල්ලා මේ ගුරු උපදේශක සේවය අවුල් වෙලා තියෙනවා ඒ වගේම අධ්‍යාපනයේ තව ගැටලුවක් තියෙනවා 1999 ප්‍රමුඛතා කාර්යයන් විදිහට බඳවාගත්ත රජයේ සේව රාජ්‍ය සේවකයන් 2006 ගුරු සේවයට අන්තර්ග්‍රහණය කළා උතුරුමැද පළාතේ විතරක් ඒ අන්තර්ග්‍රහණයේදී 99 සිට සේවා කාලය ලැබෙන විදිහට ඒ අයව අන්තර්ග්‍රහණය කිරීමක් සිද්ධ කළා අනිකුත් පළාත්වලට ගරු ඇමතිතුමා ඒක ඒ විදිහට නැහැ ඒක තුල අනික් අයට අවුරුදු 7කට සේවා කාලයක් අහිමි වෙලා තියෙනවා දැන් අද උතුරුමැද පළාතේ අය පත්වි සේවා ස්ථාන මාරු අරගෙන කොළඹට ඇවිල්ලා ඉන්නවා දැන් මේ එකට 2099 පත්වීම් ගත්ත අය අවුරුදු 7ක වෙනසක් ඇතුව තමයි වැටුප් ලබන්නේ ඒ වගේම තව තියෙනවා කලමනාකාර සේවා නිලධාරීන් විදිහට උපාධිධාරීන් බඳවා ගත්තා ඒ අය උපාධියට සරිලන වැටුපේ පිහිටවලා නැහැ ඒ නිසා ඒ අය ඌන සේවා උපාධිධාරීන් බවට පත් වෙලා තියෙනවා 1998ට කලින් මෙන්න මෙහෙම බඳවා ගත්ත උපාධිධාරීන්ව කලමනාකරණ සේවාව යටතේ නිසි වැටුප්වල පිහිටෙවෙන්න මේ අයට අසාධාරණයක් වෙලා තියෙනවා දැන් එක රටක් එක නීතියක් ගැන කතා කරන කාලේනේ ඇමතිතුමා ඒ නිසා මම ඔබතුමාට කියනවා මෙන්න මේ ප්‍රශ්න තුන මේ කාරණා තුන විශේෂයෙන් ගුරු උපදේශක සේවාව අපි බොහොම මහන්සි වෙලා පිහිටවා ගත්ත එකක් ඒ අයගේ ප්‍රශ්නය ඒ වගේම මේ 99 බඳවා ගත්ත ප්‍රමුඛතා කාර්යයන් සඳහා බඳවා ගත්ත අයගේ ප්‍රශ්නය ඒ වගේම කලමනාකරණ සේවා නිලධාරීන්ගේ ප්‍රශ්නේ පිළිබඳව ඔබතුමන්ලා ගන්න තීරණය මොකද්ද ගුරු උපදේශක සේවාවේ මුලින්ම මම ප්‍රධාන ඇමති හැටියට ඉන්නකොට තමයි දීමනා පව දුන්නේ බස්නාහිර පළාත. ඉන්පස්සේ තමයි අනිත් පළාත් සභා සියල්ලම දීමනා දෙන්න පටන් ගත්තේ. එතකන් දීමනාවක්වත් තිබුණේ නැහැ ගුරු උපදේශක සේවාවට. ඊළඟට මේ මගේ කාලෙත් ආරම්භ කරපු වැඩපිළිවෙල තමයි ගුරු උපදේශක සේවා ව්‍යවස්ථාව
දැන් අමාත්‍ය මණ්ඩලය අනුමත කළා ප්‍රතිපත්තිමේ තීන්දුවක් හැට ගැසට් කළා තියෙනවා. හැබැයි ඔබතුමිය කිව්ව එක හරි කාර්යපටිපාටිය අනුමත කළා කාර්යපටිපාටි අනුව තමයි බඳවා ගැනීම කිරීම සිදු වෙන්න ඕනේ. මොකද ගුරු උපදේශක සේවාවට පත්වීම සඳහා ජේෂ්ඨ ගුරුවරුන්ට යම් සුදුසුකම් ප්‍රමාණයක් සපුරාලිය යුතු තිබෙනවා. ඒ ගුරු උපදේශකවරු තමයි ජාතික අධ්‍යාපන ආයතනයේ හරහා විෂයමාලා සංවර්ධනය ඇතුළු ඒ විෂයමාලාවල තිබෙන සංශෝධන ගුරුවරුන් වෙත ගෙනහිල්ලා හිටන් පන්ති කාමරයට යෑමේ මූලික කාර්යභාරය ඉටු කරන්නේ. ඒ නිසා ගුරු උපදේශකවරුන්ගේ ওই ප්‍රශ්නේ මටත් ආවා. ඒක දැන් අධ්‍යාපන අමාත්‍යංශය යොමු කළා තියෙනවා. මොකද රාජ්‍ය අමාත්‍යංශයෙන් නෙමෙයි කටයුත්ත කරන්නේ. නමුත් මගේ සහයෝගයත් සම්පූර්ණයෙන් ලබා දෙනවා. කාර්යපටිපාටි අනුමත කළා යවන්නේ ඒ කාර්ය ප්‍රමණය ඒක ඉතුරුලා තියෙන්නේ. ඒක කරනවා. දෙවෙනි කාරණය තමයි 99 දුන්න පත්වීම් නෑ නෑ එහෙම ගන්න බෑ දැන් ඔබතුමේ විනාඩි 10ක් ගත්ත මේ ප්‍රශ්නෙට නෑ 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 පොඩයි ඒක තේරුම් ලියලා යවන්නේ ඔබතුමියට අවස්ථාව ලැබෙයි අපි උපදේශකාරක සභාව කැඳවනවා එදාට ඔබතුමියට පුළුවන් ඇවිල්ලා ඒ කරුණ ටික තව අතිරික ඒවට ඉදිරිපත් කරන්න එවැනි පොඩි පොඩි පරිපාලන ප්‍රශ්න තියෙනවා පොඩ එක්දාස් සමසිය අනු නවේ ඔබතුමිය කියන උපාධාරීන්ට පත්තින් දුන්නේ අපේම ආණ්ඩුවකින් තමයි. ඊට පස්සේ දෙදාස් හයේ ප්‍රමුඛතාවය අනුව අන්තර්ග්‍රහණය කළේ මම කැබිනට් පත්‍රිකාව දැම්මේ මම දෙදාස් හයේ අධ්‍යාපන ඇමති මම ඒ තෙන්දී ප්‍රශ්නයක් වෙලා තුන උතුරු මැද පළාතේ කටිත්තු වුණා හැබැයි සමහර පළාත්වල ඒ පළාත් බලධාරීන් විසින් මොකද අවසාන වශයෙන් පළාත් රාජ්‍ය සේවා කොමිෂන් සභාවෙන් තමයි ඒ ප්‍රදේශ ඒ පළාත්වල ඉන්න අයව ස්ථිර කරන්න ඕනේ ඒ තනතුරේ. ඒක නොවීමෙන් ඇති වෙන පරිපාලන ගැටලු කීපයක් තියෙනවා. එතන විතරක් නෙමෙයි මධ්‍යම බලතෙත් තියෙනවා. 100 ගණනක ප්‍රශ්නයක් තියෙනවා. අපි ඒ ටික විසඳීම සඳහා පරිපාලන වශයෙන් අවශ්‍ය කටයුතු කරගෙන යනවා. ඒකට අසාධාරණයක් නොවෙන්න ඔබතුමිය අහපු තුන්වෙනි කාරණය. ඌන සේවා උපාධිධාරී. එතනත් ඉන්නවා 243ක් මගේ මතකයේ හැටියට. මාව හම්බුනේ ඒ අය. එතකොට මේ ඌන සේවා උපාධිධාරීන් සම්බන්ධයෙන් තීන්දුව ගන්න වෙන්නේ මේ උපාධිධාරීන් 53000න් කුපමණ ප්‍රමාණයක් අධ්‍යාපන ක්ෂේත්‍රයට ගන්නවද ගුරුවරුන් හැටියට ඊට අමතරව තව යෝජනාවක් තියෙනවා කාර්යාලවල සේවය කිරීම සඳහා උපාධිධාරීන්ගේ අවශ්‍යතාවයක් තියෙනවා මුල්ලේ කටයුතු සම්බන්ධයෙන් අනද්දේන සේවකින්ගේ පාලන කටයුතු සම්බන්ධයෙන් ඒකේ අවශ්‍ය ඩියුටි ලිස්ට් එක රාජකාරී ලේකන සහ ඒවා සකස් කරගෙන යනවා මේ වසර අවසන් වීමට පෙර අතිගරු ජනාධිපතිතුමාගේ උපදෙස් අනුව ගරු අධ්‍යාපන ඇමතිතුමා රාජ්‍ය පරිපාලන ඇමතිතුමත් සමග මේ දිනවල කමිටුවක කටයුතු කරගෙන යනවා ඒ කමිටු වාර්තාව අනුව වර්ෂ අවසන් වීමට පෙර මේ පරිපාලන ගැටලු ටික විසඳීම සඳහා අවශ්‍ය පියවර ගැනෙනවා. The news reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය